ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ හිමස් ප්‍රෝ YouTube channel එකෙන් අලුත්ම වීඩියෝ ටියුටෝරියල් එකට. ඉතින් මේ ටියුටෝරියල් එක මම ගෙනාවේ Java ගැන. ටිකක් දික් වෙන ටියුටෝරියල් එකක් වෙයි. මොකද කිව්වොත් මේකේ වීඩියෝ ගොඩක් මම හිතාගෙන ඉන්නවා අප්ලෝඩ් කරන්න. ඉතින් මම මේක ටියුටෝරියල් එකක් විදියට මගේ මේකට දාන්නම් වීඩියෝ ටික ඒක ටියුටෝරියල් එකක් විදියට දාලා ඊට පස්සේ ඔයාලට ඒක ලේසියෙන් බලා ගන්න පුළුවන් එක එක වීඩියෝ එකට යන්න නැතුව. ඉතින් මේක බිගිනර් ටියුටෝරියල් එකක් විදියට අරගෙන යන්නේ කියන්නේ මුලින් ඉඳන් ඉගෙනගෙන කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන් වෙන්න. ඉතින් කොහොම මේ කාලේ ඔය සොෆ්ට්වෙයාර් ඒවා මේවා ගැන ගොඩක් කට්ටිය උනන්දුවක් දක්වන නිසා මං හිතුවා මේක ගේන්න. හරි. එහෙනම් අපි වැඩේට බහිමු. මං ඉතින් මේකෙදි Java PC application ගැන තමයි මේකේ කරන්නේ. Android application නෙමෙයි. PC application කිව්වට මේක සාමාන්‍ය අපි Java වලින් ප්‍රෝග්‍රෑම් එකක් හදුවට පස්සේ ඒක Windows Mac OS ඊට පස්සේ ඔය එක එක ඕනම OS එකක් එක්ක වැඩ කරවන්න පුළුවන්. ඒක තමයි ගොඩක් වෙලාවට Java මෙච්චර ප්‍රසිද්ධ වෙන්න හේතුවක් වෙලා තියෙන්නේ. මේක සිස්ටම් එකකට කියලා නෑ, හැම සිස්ටම් එකකටම අපේ එකම මේ ෆයිල් එක වැඩ කරවන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී Apache NetBeans IDE එකෙන් තමයි මේ කෝඩින් කරන්නේ. Java දැන්ට Java අයිතිය තියෙන්නේ Oracle එකට. ඉතින් Oracle එකෙනුත් අපිට NetBeans IDE එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම Apache එක පාවිච්චි කරේ එතන මට දැනුණා ඒක පොඩ්ඩක් අර Oracle එකේකට වඩා පොඩ්ඩක් හොඳයි කියලා වගේ දැනුණා. කියන්නේ ලොකු වෙනසකුත් නැහැ, දෙකම එක වගේ තමයි. ඉතින් මම මේක කරන්නේ Oracle NetBeans IDE 16 පාවිච්චි කරලා. ඉතින් ඔයාලට සමහරට මේක ඊළඟ version වේවි. ඔයාලා මේක බලනකොට එහෙම වුණාට ගැටලුවක් නැහැ. අවුරුදු 10 15ක් පරණ වෙන්න කලින් මේක වැඩක් තියෙන්නේ. මොකද කිව්වොත් මේ Java language එක නිතරම අප්ඩේට් වෙනවා. කොහොම හරි දැන් අපි බලමු මේක ඩවුන්ලෝඩ් කරලා කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. හරි. ඔයාලා NetBeans එක ඉන්ස්ටෝල් කරගන්න කලින් JDK එකයි JRE එකයි ඉන්ස්ටෝල් කරලා තියන්න ඕන. කොහොම හරි මේක කරන්න නම් මුලින්ම ඔයාලා කලින්ම Java මෙහෙම ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් මෙහෙම JDK එක JRE එක ඉන්ස්ටෝල් කරන්න ඕන. ඔයාලට බලා ගන්න පුළුවන් JDK එකයි JRE එකයි ඉන්ස්ටෝල් වෙලා තියෙනවනම් ඔයාලගේ default disk එකේ Java කියලා ෆෝල්ඩර් එකක් ඇති. ඔනෝ Java කියලා ෆෝල්ඩර් එකක ඇති ප්‍රෝග්‍රෑම් ෆයිල් වල අන්න එතන තියෙනවා ඔයාලගේ JDK JRE ඉන්ස්ටෝල් වෙච්ච version. මගේ version JDK version දෙකක් JRE version දෙකක් තියෙනවා. ඉතින් version දෙකක් ඕනේ. එක version එකක් තිබ්බම හොඳටම ඇති. ඉතින් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න එච්චර අමාරු දෙයක් නෙවෙයි. JDK ඩවුන්ලෝඩ් කියලා ගහන්න. ඊට පස්සේ ඔයාලට මේවි. ඊට පස්සේ මෙතන Oracle එකෙන්ම තියෙනවා Java downloads කියලා. ඉතින් JDK Java මෙන්න මෙතන ඔයාලට Oracle එකට ගියාට පස්සේ හරි. ඔතන ඔයාලට පේනවා ඇති මේක Linux තියෙන්නේ මෙතන. මේ select කරලා Linux එක මෙතන Windows කියලා වෙනම තියෙනවා. ඔයාලා Windows එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන තියෙනවා installer එක MSI installer එක එහෙම archive එක එහෙම ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා මෙතන installer එක ගත්තත් මේ MSI installer එක ගත්තත් වෙනසක් නැහැ. ඔයාලට මොකක් ගත්තත් install කරගන්න පුළුවන්. ඉතින් මෙතන සාමාන්‍ය exe file හුරු කට්ටියට exe එක නැත්නම් අනිත් ඔය වෙනසක් නැත්තේ කියලා හිතන කට්ටියට ඕනනම් MSI එක ගන්න පුළුවන්. ඉතින් මම ගන්නම් exe එක. ඉතින් ඔයා මේක උඩ ක්ලික් කරපු ගමන් එහෙම්මම ඩවුන්ලෝඩ් වෙනවා ෆයිල් එක. ඉතින් මම මේක කලින් ඩවුන්ලෝඩ් කරගෙන තියෙන ඉතින් ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ දැන්. ඊට පස්සේ එහෙම JDK එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා JRE එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. JDK කියන්නේ Java Development Kit කියන එක. ඒ කියන්නේ අපි Java program එකක් develop කරනකොට මේකේ තියෙන tools වලින් තමයි අපි ඒක develop කරන්නේ. ඊට පස්සේ JRE එක කියන්නේ Java Runtime Environment එක. ඉතින් Java Runtime Environment එක කියන්නේ අපි Java program එකක් මොකක් හරි run කරනකොට ඒ environment එක හරහා තමයි run වෙන්නේ. නිකන් එක visual box එකක් වගේ කියලා හිතා ගන්න දැනට. ඔයාලා මේ Java program එකක් Java file එකක් විදිහට, ඒ කියන්නේ exe file එකක් නෙවෙයි Java file එකක් විදිහට වෙන
කම්පියුටර් එක රන් කරනවා නම් ඒ කම්පියුටරේ අනිවාර්යෙන් JRE එක තියෙන්න ඕන. JDK එක නැති වුණාට ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් එහෙම නැතුවත් ඔය රන් කරන්න ක්‍රම තියෙනවා. මම මේ ටියුටෝරියල් එකේම අන්තිම හරියදී අපි ප්‍රෝග්‍රෑම් එකේම රන් කරලා පෙන්නන්න. හරි. දැන් අපි JRE එක ඩවුන්ලෝඩ් කරන්න යමු. ඉතින් එකත් අර විදියමයි JRE ඩවුන්ලෝඩ් කියලා ගහන්න. එතනත් මෙතන java.com එකෙන් තියෙන ලින්ක් එක මම එකට යනවා. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා මෙයාලගේ ඩවුන්ලෝඩ්ස් තියෙන ඔපරේටින් සිස්ටම්ස් ඒවා මේවා වෙනම පෙන්නනවා. ඉතින් ඔයාලා macOS Linux ඒ අනිත් සිස්ටම් වලින් වැඩ කරන කෙනෙක් නම් ඒවායින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම Windows ඉන්න මෙතන Windows වලින් ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් ඔය ඉන්ටර්නෙට් කනෙක්ෂන් හොඳට තියෙන කට්ටියට ඕන ඔන්ලයින් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම නම් කියන්නේ ඔෆ්ලයින් එක ඩවුන්ලෝඩ් කරගන්න. මොකද ඉතින් ඔන්ලයින් එක අපි එතන ඇතුළේදී වෙනම ඩවුන්ලෝඩ් වෙනවා. ඒ කියන්නේ මෙතන MB2 ගානක ෆයිල් එක තිබ්බට අපි මේක ඉන්ස්ටෝල් කරනකොට මේ ඉතුරු ෆයිල් ටික කොහොමද ඩවුන්ලෝඩ් වෙනවා. ඊට අමතරව ඉතින් ඔතන ඔය ඔන්ලයින් ඉන්ස්ටෝලර්ස් සමහර ලාවට එච්චර හරියට වැඩ කරන්නේ ෆයර්වෝල් එකෙන් බ්ලොක් කරන්න බලනවා. ඒ වගේ ඊට පස්සේ ස්පීඩ් එක ටිකක් අඩු වෙනවා. ඒ වගේ එක එක ප්‍රශ්න තියෙන හින්දා ඔෆ්ලයින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් 64 බිට් මේ ඔපරේටින් සිස්ටම් තියෙන අය 64 බිට් ඩවුන්ලෝඩ් කරගන්න. අනිත් අය 32 බිට් නිකන් normal ඉන්ස්ටෝලර් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලට ඔයාලගේ PC එකේ මේක බලා ගන්න පුළුවන්. කම්පියුටර් එකේ ප්‍රොපර්ටිස් ගියාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා 64 බිට් ඔපරේටින් සිස්ටම් කියලා මගේ තියෙන. ඒ කියන්නේ මගේ තියෙන 64 බිට් සිස්ටම් එකක්. ඉතින් 32 බිට් තියෙන අයට පෙන්නනවා ගුණ කිරීම 86 හරි 32 බිට් කියලා හරි. ඒ වගේ කට්ටිය අර මේ ඉන්ස්ටෝල් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන මේක ක්ලික් කරාට පස්සේ කෙලින්ම අපි තාල් පේජ් එකට අරන් යාවි. ආනෑ එකත් කෙලින්ම ෆයිල් එක තමයි දෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඔකට ඔහොම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි. හරි. මම ඒක ඩවුන්ලෝඩ් කරගත්තේ නැහැ. කලින් ඩවුන්ලෝඩ් කරලා තිබ්බ හින්දා. හරි. ඊළඟට අපි netbean එක තමයි ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. ඔයාලට ගහන්න පුළුවන් ap apache netbean download කියලා ගහලා සර්ච් කරන්න. ඊට පස්සේ Apache organization එකෙන් netbean එකේ releases ටික මෙතන දීලා තියෙනවා. අපි ඒකට යන්. හරි. Apache netbean 17 තියෙනවා. ඊට පස්සේ order releases තියෙනවා. ඉතින් මම මගේ ගාව තියෙන Apache netbean 16 මේ ළඟදී 2023 පෙබරවාරි 21 මේක මේක කළා තියෙන. ඉතින් මේ පෙබරවාරි 23 වගේ පෙබරවාරි 25 කොහොමාරි පෙරීදා හරි ඊට කලින් දවසක හරි තමයි මේක මේක කළා තියෙන්නේ. ඔයාලා ඕනනම් 17 ඩවුන්ලෝඩ් කරගන්න එකේ ලොකු වෙනසක් නැති වේවි මං හිතන්නේ. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන older releases ගිහිල්ලා එතන Apache netbean 16 මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා කැමති එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් එහෙම වෙනසක් නැහැ මේකේ version එකක් එහෙම උණයි කියලා. හරි. ඊට පස්සේ ඒ ටික එහෙම ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේ setup file තුනක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඔයාලට JDK එකයි JRE එකයි ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වෙනසක් නැතුව සාමාන්‍ය setup දෙකක් ඉන්ස්ටෝල් කරන විදිහට ඒක ඉන්ස්ටෝල් කරන්න. ඔයාලා මතක ඇතුව අනිවාර්යෙන් මේක ඉන්ස්ටෝල් වෙන්න තියෙන ලොකේෂන් එක වෙනස් කරන්න එපා කිසිම හේතුවක් නිසා. මේක ගාන්ට ඉන්ස්ටෝල් වෙන්න දෙන්න මේ දෙකම. JDK කරන ටික වෙලාවක් JRE කරන ඉච්ච ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලට තියෙනවා netbean setup එක. ඉතින් ඒක ඉන්ස්ටෝල් කරගන්න හැටි මම පෙන්නන්නම්. ඒක පොඩ්ඩක් වෙනස් ක්‍රමයක් තියෙන්නේ. දැන් කීපයක් තියෙනවා මේක වෙනස් වෙන්න. හරි. මම setup එකට ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. හොඳයි. මගේ කලින් Apache එක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා මෙතන ඉන්ස්ටෝල් කරන්න පෙන්නන්නේ නැහැ පේන හැටියට. කොහොම හරි ඔයාලට සාමාන්‍ය විදිහට මේක next කරගෙන මේ ඔයාලට මෙහෙම අවුලක් එන්නේ නැහැ.
ඔයාලා මේක සාමාන්‍ය විදිහට next කරගෙන යන්න අනිවාර්යෙන්ම ඔයා JDK JRE install කරාට පස්සේ මේක next කරන්න. මොකද කිව්වොත් මේකට JDK එකයි JRE එකයි ඉල්ලනවා. ඒව තියෙන location ඉල්ලනවා. ඒකින්ද මේක next කරගෙන ගිහිල්ලා next කරන්න බැරි වෙන time එකක මොකක් හරි error code එකක් එම් පෙන්නුවොත් ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා කමෙන්ට් එකට දාන්න. කමෙන්ට් වලට පුළුවන් මං හිතන්නේ. නැති වුණොත් එහෙම මේ error එක එන තැන මට කියලා දාන්න. මොකද කිව්වොත් ඕක මේ ඔයාලා ඩවුන්ලෝඩ් කරන Java version එක අනුව ඒ කියන්නේ JDK Java දැන් මේකට support කරන JDK එකයි JRE එකයි තමයි තියෙන්නේ. දැන් ඔයාලා මීට වඩා පරණ JDK එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගෙන තිබ්බොත් මේකට සපෝට් කරන්නේ නැහැ. ඒක මේකෙන් කියනවා අලුත් JDK එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. අන්න ඒ වගේ ප්‍රශ්න කීපයක් තියෙනවා. ඉතින් එහෙම අවුලක් වුණොත් දාන්න සාමාන්‍යයෙන් ඔයාලා හරියටම මේ තුන එහෙමම ඩවුන්ලෝඩ් කරා නම් එහෙම ප්‍රශ්නයක් පෙන්වන්නේ නැහැ. කෙලින්ම ඔයාලට පුළුවන් මේ නිස් කරගෙන ගිහලා සාමාන්‍ය ඉන්ස්ටෝල් එකක් විදිහට මේක ඉන්ස්ටෝල් කරගන්න. එහෙම වෙනස් අවුලක් එහෙම ආවොත් එහෙම මට කමෙන්ට් එකක් දාලා ඒක කියන්න. මම ඒකට කොහොම හරි ඔයාලට උත්තර දෙන්න. කොහොම හරි ඔයාලා දැන් මේක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ අයිකන් එක ඔයාලා ඩෙස්ක්ටොප් එකට ඇවිල්ලා තියෙවි. ඊට පස්සේ අපි ඕකෙන් තමයි කෝඩින් කරන්නේ. ඉතින් අපි මේක ඕපන් කරගෙන බලමු. මගේ කලින් ප්‍රොජෙක්ට් එකක් තියෙනවා මෙතන මම ක්ලෝස් කරලා දාන්නම්. හොඳයි ඔයාලට මෙන්න මේ වගේ තමයි ඔයාලට පෙන්නන්නේ මේ ප්‍රොජෙක්ට් කියන ෆෝල්ඩරේ ඔයාලට හිස්සෙල් විදියට පෙන්නන්නේ මේ නැවිගේටර් ගත්ත ඔයාලට හිස් විදියට පෙන්නන්නේ මේ මගේ කලින් ප්‍රොජෙක්ට් එක මෙතන නම් තියෙන්නේ හරි ඉතින් මේ තියෙන අපේ ස්ටාර්ට් පේජ් එක අපිට ඕන නම් මේක ස්ටාර්ට් එකේ ෂෝ කල් හැමතිස්සෙම ඕපන් කරනකොට ෂෝ වෙන්න තියන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ටික් එක ඔන්න එකේ ඇත්තේ ඒක ඕෆ් කරගත්තට පස්සේ ආයෙමත් මේක පේන්නේ නැහැ. මොකද සමහර වෙලාවට මේක පොඩ්ඩක් එපා වෙනවා. දැන් මේකේ අපි මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් භාගයට ගහලා ක්ලෝස් කරලා ආයෙම ඕපන් කරනකොට මේ පේජ් එක තමයි ඕපන් වෙන්නේ. මේක නැත්නම් අපිට කෙලින්ම ඕපන් වෙනවා අපි නවත්තපු තැනින්. ඒකින්ද මේක ඕන ටික් එක අයින් කරලා දාන්න. එනනම් ඔහම තිබ්බක් කමන්නේ. ඊට පස්සේ මම මේ ක්ලෝස් කරලා දාන්න. හරි ඊට පස්සේ අපි මේකේ අලුත් ප්‍රොජෙක්ට් එකක් හදන හැටි බලමු. ඔයාලා මෙතන ප්‍රොජෙක්ට්ස් කියන වින්ඩෝ එක උඩ රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා නිව් ප්‍රොජෙක්ට් කියලා. එහෙම නැත්නම් ඔයාලට මේ ෆයිල් මෙනු එකේ නුත් නිව් ප්‍රොජෙක්ට් යන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ මෙතනිනුත් නිව් ප්‍රොජෙක්ට් කියන බටන් එක තියෙනවා. ඒක උඩ ක්ලික් කරලා යන්න පුළුවන්. ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම ඔයාලට පෙන්නනවා මේකේ මේ netbeans එකේ අපිට ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් ලැන්ග්වේජ් ටික. මේ කෝඩ් නේම් 1 කියන එක නම් ඔයාලට පෙන්වන්න නැති වෙයි. මොකද ඒකත් ඒක මම පස්සේ ඉන්ස්ටෝල් කරපු එක. Java with Maven, Java with Granule, එහෙමම Java with Ant, එහෙමම ටිකක් තියෙනවා. ඉතින් HTML, C++, PHP ඒ වගේ අනිත් ලැන්ග්වේජ් කීපකුත් මේකට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඉතින් මම මේකේ කෝඩ් කරන්නේ Java with Ant වලින්. ඉතින් Java with Ant සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා Java application කියලා. ඔයාලගේ මෙතන තනි නිකන් කළු සුදු වගේ පෙන්නනවා. මොකද ඔබ පළවෙනියට මේ ප්‍රොජෙක්ට් එක ඕපන් කරලා නැති හින්දා තාම එක ගැටලුවක් නැහැ. ඔයාලා Java application කියන එක ක්ලික් කරලා next දෙන්න. ඊට පස්සේ ඔයාලගේ පළවෙනි වෙලාවේ නම් මේකේ activating කියලා පොඩි loading bar එකක් ආවි. ඒක ගිහින් ඉවරනාට පස්සේ මෙන්න මේ වගේ එකක් ඕපන් වෙවි. ඉතින් මම මෙතන project name එක දෙනවා YouTube project කියලා. ඊට පස්සේ මේ අනිත්වා වෙනස් කරන්න ඕනේ නැහැ. ඉතින් project location එක ඔයාලට ඕන වෙනස් කරන්න පුළුවන්. මේව සාමාන්‍යයෙන් documents
ෆෝල්ඩරේ තමයි වැටෙන්නේ ඩොකියුමන්ට්ස් ෆෝල්ඩරේ තමයි ඔය ප්‍රොජෙක්ට් හැදෙන්නේ ඉතින් ඔයාලගේ ඔය C drive එක ටිකක් අර පොඩ්ඩක් අර ස්පේස් එක මදි වගේ එහෙම ප්‍රශ්න තියෙනවා නම් ඉතින් ඔයාලට වෙන drive එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් ඉතින් ඔයාලට මෙතන browse දීලා ඒක වෙනස් කරගන්න පුළුවන් තමන්ගේ ඔය project location එක හරි ඊට පස්සේ main class එකක් create කරන එකට ඔහොම tick එක දාන්න මම ඒක ඉස්සරහට මොකක්ද කියලා මේ කියලා දෙන්න ඊට පස්සේ finish දෙන්න ඊට පස්සේ ටික වෙලාවකින් අලුත් project එකක් create වෙනවා ඉතින් මේ දක්වා ප්‍රශ්නයක් නැතුව ආවයි කියන්නේ ඔයාලගේ Java අවුල නැතුව install වෙලා තියෙනවා හරි ඉතින් මේ වීඩියෝ එකේදී මම කියන්න ආවේ මේකේ කොහොමද මේවා install කරගන්නේ කොහොමද අපේ කම්පියුටරේ setup කරගන්නේ වැඩේට ඉතින් ඒ ටික හරි අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ Java coding මේ මොනවද මේ තියෙන්නේ ඒවා අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු එහෙනම් හැමෝටම සුබ දවසක්